Hi everyone, welcome back to my channel. ඉතින් මගේ අද විස්ලා ට්‍රිප් එකේ last video එක තමයි මම ඔයගලන්ට අරන් ඇවිල්ලා තියන්නේ. මොකද අපි ගියේ one day trip එකක්. ඉතින් අපිට ගොඩාක් තැන් බලන්න එදා තිබ්බේ නැහැ. ඒ කියන්නේ පුළුවන් වුණේ නැහැ time එකත් එක්ක. ඉතින් ඔයගලන්ට පේන්නේ නැති මුලින් නම් ලොකු traffic එකක් තිබ්බා. අපි ස්පාමිෂ් ඉඳන් ගියේ ලොකු ට්‍රැෆික් එකක් තිබ්බා විස්ලා වලට. මොකද ඒ සීසන් වල ගොඩක් කට්ටිය විස්ලා යනවා. ඉතින් අපි දැන් මේ අතරම යන්නේ විස්ලා විලේජ් එක බලන්න. ඉතින් ඕගොල්ලෝ විස්ලා ගැන කියදී අනිවාර්යෙන් ඒක ගැන දන්නවත් ඇති. ඉතින් අපි හරියටම ගත්තොත් වැන්කූවර් ඉඳන් පැය 2ක විතර රයිඩ් එකක් තියෙනවා විස්ලා විලේජ් වලට. ඉතින් විස්ලා ඇත්තටම කට්ටියම කියන්නේ ලෝකෙම දැනගන්න ප්‍රසිද්ධ වෙන්න හේතුව උනේ 2010 වැන්කූවර් වින්ටර් ඔලිම්පික්ස් වලට හෝස්ට් කරපු ලොකේෂන් එක විදියට යූස් කරේ මේ විස්ලා. ඉතින් විස්ලා වල කරපු ස්පෝර්ට්ස් කිව්වොත් ඔලිම්පික් එකට ස්නෝ වල යන full speed එකෙන් ගිහින් අර downhill යන skiing එතකොට ice track එකේ අර යන bobsleigh මම ඇත්තටම හරියට වචන pronounce කරනවද කියලා නම් මට sure නෑ. වැරදියට කියනවා නම් ඒකට sorry. අර ගොඩාක් එක winter sports activities තිබ්බේ මේ විස්ලා වල තමයි. ඉතින් මේ තියෙන්නේ විස්ලා විලේජ් එක. ඉතින් ඔයගලන්ට මේ වීඩියෝ එකේ ඉස්සරහට තව මේ පෙනෙයි තියෙනවා මේ දැන් අර ඔලිම්පික්ස් එක ඒක අර රිමෙම්බරන්ස් එකක් විදියට ඔලිම්පික් රින්ග්ස් ඒගොල්ලන්ගේ ලෝගෝ එක තියෙන ප්ලේස් එකක් තියෙනවා. ගොඩක් අය ඒතර ෆොටෝස් ගන්නවා. ඒකේ අර ඔයගොල්ලෝ දන්නවනේ ඒවලින් කියන්නේ මහද්වීප පහනේ. ඒකෙන් රිප්‍රසන්ට් කරන්නේ. ඉතින් විස්ලා විලේජ් එකේ තියෙන දේවල් කිව්වොත් ඒ විලේජ් එකේ මුකුත් කාර්ස් යන්නේ නැහැ. pedestrian-only village එකක් මේක. ඇත්තටම හරි ලස්සනයි. ලස්සන sceneries තියෙනවා. ලස්සන cafés, restaurants, souvenir shops එහෙම තියෙනවා. තව street performance, live music. තව winter වල ගියොත් snow full white town එකක් කියලා කියනවා විස්ලා. ඉතින් සමර් වල නම් hiking, biking, lake activities වගේ තියෙනවා. ඉතින් විස්ලා විලේජ් එකට ඇත්තටම මේ කාර් සෙන්ටර් වෙන්නේ නැහැ. ඒක පාකින් වෙන ඒරියා එකක් තියෙනවා. ඉතින් මේ විස්ලා විලේජ් එකට ඉස්සරහ පැත්තේ තියනවා කියනවා විස්ලා මවුන්ටන් එකයි බ්ලැක්කෝම් මවුන්ටන් එකයි කියලා. අපි ඇත්තරම කේකව දැක්ක අපි හරියටම එක ස්පෙසිෆිකලි මොකක්ද කියලා එහෙම අයිඩෙන්ටිෆයි කරගන්න ඇත්තරම දැනා හිටියේ නෑ. ඉතින් මේ මවුන්ටන්ස් දෙක එකතු වෙලා තමා ලෝකේ තියෙන largest sky resort areas හදලා තියෙන්නේ කියලා කියනවා. ඉතින් ඇත්තටම මේ හරිය ගොඩක් tourist attraction ඒතොර ලස්සන තැන් තිබ්බා hotels එතකොට resorts වගේ ඒවා. ඉතින් අන්තිමට කිව්වොත් විස්ලා විලේජ් එක කියන්නේ ඇත්තටම අර ඔක්කොම එකම තැනක තියෙන nature, sports, history සහ adventure කියන ඔක්කොම තියෙන නිකන් place එකක් කිව්වොත් හරි. ඉතින් මේවා තමයි මට විස්ලා විලේජ් එක ගැන කියන්න තියෙන්නේ. ඉතින් ඇත්තටම අපිට ගොඩක් තැන් බලන්න යන්න පුළුවන් අපි winter season එකේ යනවා නම්. ඉතින් අපි ගියේ winter season එකේ නෙවෙයි. අපිට අයිඩියා එකක් ගන්නත් එක්ක තමයි මුලින් ගියේ. එකපාරම winter එකේ යන්න නැතුව. මොකද winter එකේ මේ පැත්තේ heavy snow කරන පැත්තක්. ඉතින් මුලින් ගිහින් තියෙන එකත් හොඳයි නිසා අපි අතර මේක one day trip එකක් විදියට ගිහින් ආවේ. ඉතින් මම හිතනවා ඔයාලා මේ වීඩියෝ එකත් enjoy කරයි කියලා. ඉතින් මගේ වීඩියෝ එක end වෙනකන් බලන්න. ඉතින් මගේ YouTube channel එක subscribe කරලා නැත්නම් subscribe කරන්න කියලා මම ඔයාලට invite කරනවා. එහෙනම් bye.